සහෝ, අපි සාර්ථකත්වයක් කරා යනකොට අපිට සිද්ධ වෙනවා අපේ මානසිකත්වය ගැන හිතන්න. ඒ කිව්වේ ඔයා හිතන්න ඔයා මොකක් හරි ජොබ් එකකට ඇප්ලයි කරනවා කියලා. එතකොට ඔයා ඒකෙන් රිජෙක්ට් වෙනවා. එතකොට ඔයාගේ මානසික මට්ටම මොන වගේ තැනක තියෙයිද? අනිවාර්යෙන්ම 99%ක්ම දෙනෙක් කරන්නේ ඒ නැති වෙච්ච දේ ගැන හිතන එක මිසක් තව අලුත් ඔපචුනිටිස් හොයන එක නෙවෙයි. එක පිරිසක් ඉන්නවා දෙයක් නැති වුණා කියලා ඒගොල්ලෝ වොරි වෙන්නේ නෑ. ඒගොල්ලෝ ඊට වඩා දහස් ගුණයකින් වටින ඔපචුනිටි එකක් හොයාගන්නවා. ඒ ඇයි කියලා කිව්වොත් ඒ මිනිස්සු ගොඩක් ස්මාර්ට් මිනිස්සු නිසා. ඉතින් ඔයාට මග ඇරිච්ච අර ජොබ් එකත් ඒ වගේ තමයි. ඔයා ඒකෙන් රිජෙක්ට් වුණා කියලා ඒකේ තේරුම ඔයා අදක්ෂයෙක් කියන එක නෙවෙයි. ඔයාගේ දක්ෂතාවයට හරියන්න එතන ඔයාට වැලියු එකක් නැති වෙච්ච එක විතරයි. ඕකේ. ඉතින් මේක රේස් එකක්. ඉතින් ඔයාට වැලියු එකක් හම්බෙනකන් මේ රේස් එක දුවන්න. ඕකේ. Good advice.